kg 100 rupees. 50 rupees per kg. මෙන්න මේ වගේ කට්ටිය ඉන්නවා දිල්ලි වල නේ. ඉන්නවා කියපන්කො දිල්ලි. හ්ම්. දැන් අපි බහිනවා ෆ්ලයිට් එකකින්. හිමීට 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 බහිනවා. මොකද පෙන්නන්න පිටිපස්සේ ඉන්න සෙට් එකක් ඉන්නවා, සෙනගක් ඉන්නවා. Hi, right. ඔන්න අපි ෆ්ලයිට් එකෙන් දැන් බැස්සා. අපි දැන් බැහැලා මේ පේනවද? දිල්ලි එයාපෝට් එකට යන ගමන් ඇතුළට මෙන්න ඉන්ඩිගෝ ෆ්ලයිට් එක පේනවා. අපි දිල්ලි එයාපෝට් එකට දැන් යනවා ඇතුළට. බලමු ඊළඟට කොහෙටද යන්නේ කියලා. මේ එයාපෝට් එක හොඳයි. නෑ වගේ. ඔව් දැන් ප්‍රශ්න දිල්ලි ඉන්දිරා ගාන්ධි ගුවන් තොටුපොළට අපි ආවා. ඉතින් ඊළඟට අපි ශිම්ලා වෙත තමයි යන්නේ. මෙතන ඉඳන් අපි යන්නේ වාහනයක. තව එක්සිට් වුණේ නෑ. එක්සිට් වෙලා තමයි අපි ඉස්සරහට යන්නේ. බලමු කොහොමද කියලා. දැන් ඉන්නේ දිල්ලි ඉන්දිරා ගාන්ධි ගුවන් තොටුපොළේ. ඔන්න දිල්ලි ගුවන් තොටුපොළෙන් එළියට ආවා අපි. ඇවිත් දැන් අපේ ගමන් සගයා ඇවිත් ඉන්නවා අපිත් එක්ක යන්න. මේ ඉන්නේ ගමන් සගයා තමයි. ඉතින් අපි බලමු කොහෙටද ඒක අපි එක්කන් යන්නේ කියලා. ඔන්න ඉතින් අපි යනවා. කොත් ජයි බලිතේ. ඔන්න අපි එක්කන් යන්න ඇවිල්ලා තියෙන කාර් එක ලැගේජ් ටික දාලා බැන්දා කට්ටියගේ. මොකද කාර් එකේ මේ කාර් එකට ලැගේජ් ටික දාලා බැන්දා මේ අපේ කොල්ලෝ දෙන්න එක්කන් යන්න ආපු. ඉතින් ඒ වුණාට මගේ බෑග් එක මං කරේ දාගෙන තියාගෙන ඉන්නවා. මොකද කැමරා එහෙම තියෙන හින්දා මගේ බෑග් එක මං කරේ දාගෙන තමයි යන්නේ. අපිට තව කිලෝමීටර් මෙතන ඉඳලා පැය 6ක දුරක් යන්න තියෙනවා කිව්වා මේ අපේ ගමනාන්තයට. Bro, how kilometers? How kilometers? Kalka? Oh, yeah. Around 250. 250? Yes. 6 hours. 6 hours. Oh. Delhi have most traffic. ඔන්න ඉතින් අපි කාර් එකට නගිනවා. යාළුවා කාර් එකක් එවලා තිබුණා. ඔන්න. යා මං නගින්න. අපි නැංග කාර් එකට ඔන්න. छोटे बैग तो पीछे रख दूंगा। इधर नहीं आई क्या? क्या? आपको लेने दो देता हूँ। ජෝරි නේ හත් තල්ලි ඔයා. හොඳ කොටස නෙමෙයි මේ. हाँ वहाँ पे भी हो जाता මේ හොඳ කොටස නෙමෙයි. එහෙම? හ්ම්. තනි है। अब वो कर तो देगा। चलो वो कह रहा है 6 बजे तक, 6:30 बजे तक। उतनी देर तक तो पहुँच नहीं पाएंगे। මට පේන්නේ මේක අපි ගයිඩ් කරන්නේ හැමතැනම. आगे या तो चलती। But we are trying to cheap method. Oh, yes. මෙන්න මේ වගේ කට්ටිය ඉන්නවා දිල්ලි වල නේ. ඉන්නවා කියපන්කො දිල්ලි. හ්ම්. Delhi. Yes. Dilli වල මේ කට්ටිය ඉන්නවා. හ්ම්. අන්න කැමරාවට බය දිව්වා. ठीक है। One of the client from Colombo. हाँ हाँ। Is, You are dealing with Colombo members, no? कोई नहीं, कोई नहीं। Because Yes, you are yes. organizing. අපි දැන් මේ දිල්ලි පහු කරලා යන්නේ දිල්ලි නගරය පහු කරලා කල්කා කියන නගරයට. මෙතන ඉඳලා කිලෝමීටර් 250ක් විතර තියෙනවා. දිල්ලි වල සාමාන්‍ය ලොකු ට්‍රැෆික් එකක් තියෙනවා මේ වෙලාවේ. සැලරි of Suzuki. Tata පංච එක දැන් ලංකාවට එනවා. මේකද? ටාටා පංච ඔක ලංකාවට එනවා. ටාටා ඉන්දියන් නේ? ඉන්දියන්. ටාටා පංච. ඕකේ ඉලෙක්ට්‍රොනික් එකක් තියෙනවා, අනිත් එකක් තියෙනවා නෝමල් එක. अरे खिला दो हाँ, रोटी खिला दो। अरे परेशान ना करो यार। මොනවාද ඉල්ලන්නේ මේ? बड़े बड़े परेशान क्यों कर रहे हो? වා what's We all are hungry. Hungry? Yeah, oh. He want Sharing भैया। Yeah. One भैया वन प्लेट Yeah. Sharing खिला दो। कम सर। Ah. One sharing. No. Food. Ah? Food. I don't know. මොකද? Food chapati भैया। හා. He wants rice. ආ. भैया। ඔව්. රේල් එකේදී ඇදලා ගත්තා. वहाँ चाय पानी पी। Dilli වල ළමයි ඔන්න ඔහොම තමයි ඉතින් මේ කරන්නේ. ඇවිල්ලා. चाय पानी पी। හදන්න ලර්න් ඉන්දියාවේ. 13 साल रह गया। ये देखो, उसका मैसेज आया है, साउथ अफ्रीका का कोड है +27। ඉන්දියාවත් කොළඹ හොඳයිනේ මචං. කොළඹ අපේ මෙහෙම නෑ මල්ලි. ඔව්. මේ හොඳ quality. Quality. මේ වැන්න. අර භාෂාවල වෙනස් ඉතින් ඈ. දැන් මෙයා දන්නේ හින්දි නෙමෙයි කතා කරන්නේ. හින්දි නෙමෙයි නේ. උර්දු. උර්දු. නෑ කුරුදු. Urdu. No Urdu? Urdu. No? Urdu? Hindi? No? Hindi, Hindi. Hindi? Yeah. Yes. Hindi, Urdu, Marathi. Marathi, Marathi. Gujarati, Punjabi. Punjabi. This bhaiya slangs. Many languages. Tamil கொஞ்சம் கொஞ்சம் தெரியும். Tamil Chennai වල. Chennai. We are going to highway. Yes. It's a bypass road. Bypass road. හා. මොනවද මේ හින්දි නේ? නෑ ඒ උර්දු. උර්දු නේ. Urdu is a very sweet language. Sweet language. And the songs are very nice in Punjabi. Yes, sounds very nice. Hindi එතන දිල්ලියද? Punjabi language and Urdu are mixed. Hindi Mix no. බොම්බේද? Hindi no, Hindi Delhi. Delhi නේ. Delhi. It's a road. ආ මං ඇහුවා ඊයේ මේ ගිය සතියේ ළමයි ඕ ලෙවල් එන ළමයි කියන්නේ කාගෙන් හරි මේ හරි මේ ජනගහනය ගැන තමයි ඇහුවේ ලංකාවේ. අපිට උගන්වන්නේ නෑ. මොකද අපි හරහා ඉතිහාස පන්ති යන්නේ නැද්ද ඇහුවා. යනවා කිව්වා. අපිට ඒවා උගන්වන්නේ නෑ කිව්වා. මං කිව්වා ඉතිහාසය තුළ ජනගහනය නෑ. ජනගහනය කියලා පාඩමක් ඉතිහාසේ නෑ කිව්වා. මට උත්තරක් නෑ මං. භූගෝල තියෙනවා. මං කිව්වා හරි හරි හරි. අපි යන කාලේ තිබ්බා කිව්වා. හරි. ඒ ඔය සමාජ අධ්‍යයනය නේද? ඔව්. සමාජ මේ හදාන ඉතිහාසෙට ඔයා ඉගෙනුවේ නෑ කිව්වා. ජනගහනය උගන්වන්නේ නෑ කිව්වා. ජනගහනය නෑ. මං ලංකාවේ ජනගහනය ඇහුවේ. හරි. ඒක දන්නේ නැතුව කියනවා 11. අප්පට. අප්පා සෙනගනේ අම්මා පල්. ආ. ටික ලස්සනයි. ටික ලස්සනයි. Yeah, nice shot, beautiful. Light. එහා වැය හරියට තියනවාද අයියා? පොඩ්ඩක්. Ali? Yes, sir. Chandigarh is the city of Chandigarh. Yes. Can we see that one? Chandigarh, no. Chandigarh. Yes. Okay. දැන් ඉන්දියාවේ කෝටි 150යි නේ. I heard that Chandigarh is beautiful city. Yes, Chandigarh is beautiful. යා කකාවත් යන්න බං මේක. මේ ලංකාවේ නම් පිටු කරන්න බෑ සුදු අයියා. නෑ ඩිංගිත්තක් හරි කොට ගන්න අගට. නරකක් නෑ නේ පරතුරක්.. ඉන්දියාවේ දොඩම් ඔන්න. මල්ලි ඇරලා අහපන් how much කියලා. අහපන් යා ජොනීටෝ නැත්තම් නෑ. Bro, bro, how much? 2 kg 100 rupees. 50 rupees per kg. 100 2 kg. 50 rupees kg. ගමුද? ගණන් ඈ? ඉන්දියන් රුපියල් 100 කියලා කියන්නේ. ඔව් 100. 100 rupees 2 kilo. 2 kilo 100 rupees. ගමු නේ. කිලෝ දෙකක්. ලාභයි ලාභයි. 3.50 ගුණ කරපන්. ඕලා අර දෙනවා. මල් ගම දෙනවා. හොඳ ලාභයි. නැත්තුව. අरे චලම්මා. ඔව් උතුරු සල්ලි තරම් වනේ බං එන්නේ. කොහමද ඌ මාර බඩුවක් නේ ඌ. ඕනේ ආයි 500. Okay, thank you bro. It's a very tasty. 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 Yeah. Yeah, okay. Sweet. Okay, thank you. අපි ඔන්න බඩුම තමයි ඔන්න මේ ඉන්දියාවෙන් දොඩම් ගත්තා වෙන්න. කිලෝ දෙකම රුපියල් 100යි. ඉන්දියන් රුපියල් 100යි. කිලෝ දෙකම. මං හිතන්නේ මෙහෙම වෙනද. අපි දැන් උදේ 12ට රෑ 11 12ට විතර යනවා. ආයෙ අනිත් පැත්තට ට්‍රේන් එක නගිනවද දන්නේ නෑ. මරු. ඔන්න රසයිද මචං? ආයෙ එනවා එනවා. ඈ? සුපිරි? මං රහයි. පොතේ දාන්න එකට බෑ. අපි ඉන්දියන් මාකට් එකෙන් ගත්තා. ගෙඩි ගත්තා ඔන්න. ඉන්දියන් මාකට් එකෙන් දොඩම් ගත්තා. ඔව්. ආ අපේ සහෝදරයා කෙසෙල් අරන් තියෙනවා ඔන්න. වාව්.